ආ මං උඹට කැමති. මොකද්ද? මං උඹට කැමති. ගොඩ කාලයක් ඉඳන් කියන්නේ. මූණ පුර ගොඬු. ඒක බලද්දිම කණ්ඩ හිතෙනවා නේ මට. Hi guys, welcome to my YouTube channel. ඉතින් සෑහෙන කලකින් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා මේ ටික පොඩ්ඩක් බිසි වුණා, වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. ඉතින් අද අපි අරන් ඇවිල්ලා තියෙන චැලෙන්ජ් එකක්. තුන්දු කෑලි වගයක් තියෙනවා ලියලා කෑම ටිකකුත් තියෙනවා. ඉතින් බලමු වීඩියෝ එක කොහොම වෙයිද කියලා. ගයිස් ඉතින් අද අපි ගේම් එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. තුන්දු කෑලි වගයක් තියෙනවා ගයිස්. ඉතින් අපි තුන් දෙනෙක් ඉන්නවා. වට තුනක් තමයි තියෙන්නේ. තුන්දු කෑල්ල ලියලා තියෙනවා කරන්න ඕනේ මොකද්ද කියලා. එක්කෙනෙක් එකක් අරන් මුලින්ම තුන්දුවක් අරන් දිග ඇරලා බලනවා. ඊට පස්සේ බලනවා මොකද්ද තියෙන්නේ කියලා. ඊට පස්සේ එයා ඒක කරලා ඊළඟ අනිත් එක්කෙනා කරනවා. ඒ වගේ වට තුනක් යන්න ඕන තුන් දෙනාම වට නවයක් ඔක්කොම. බලමු ඉතින් වීඩියෝ එක එන්නකම් බලන් ඉන්න. සුපිරි ආතල් එකක් සෙට් එක කියලා අපි හිතනවා. ගේම් එක ස්ටාර්ට් කරමු. මුලින්ම මම පටන් ගන්නම්. එයා පටන් ගන්නවා. අයිස්ක්‍රීම් කන්න ගයිස්. අයිස්ක්‍රීම්. මේක ලක් තියාගන්න ඕන. දියලානේ ඔය අයිස්ක්‍රීම් එක. අයියෝ. බොන්න තමයි වෙන්නේ අයිස්ක්‍රීම්. ගයිස් නා. Cheers. ඊට මොනවා හිතන්නේ? ගයිස් ඊළඟට නා අනෝජන්ට මොකක් වෙයිද කියලා බලමු. වතුර ලීටරයක් බොන්න ගයිස්. වතුර. ඔක්කොම බොන්න ඕනේ. බොන්න. ඉතින් පාන්දර වතුර බොන්න ගයිස්. නෑ ගයිස් අයිස්ක්‍රීම් එක කන්න තමයි බලන් හිටියේ. අයිස්ක්‍රීම් බලන්න. ඊළඟට නවීන් ඉන්න වැඩි පිට ගයිස්. මම නම් කියන්නේ නවීන් පාන් පිටි නාන්න තමයි දෙන්න ඕනේ. බොන්න. බොන්න බොන්න හදන්න බෑ. බොන්න. මම බොන්න ඕනේ. අනිත් ඒවා කන්න බැහැ ඇයි? අපි දන්නේ නෑ. මේක බොන්න බැහැ මෙයා ලීටර් දෙකේ තියන්නේ. අමා බොන්න. තව ටිකයි. අයියෝ බබා යනවා. ඉතින් නෑ නෑ ඔය බොන්න ඕනේ. බොන්න බොන්න. බීන එක හම්බුණා නම් ඇති ගියේ. ගයිස් ඉතින් දැන් චැලෙන්ජ් දෙකක් ඉවරයි. ඊළඟට තියෙන නවීන්ගේ අවස්ථාව බලමු කොහොමද කියලා. ඉතින් වාහන සද්ද පොඩ්ඩක් වැඩි ගණන් ගන්න එපා. ඊළඟට ඉතින් නවීන්ගේ චාන්ස් එක තමයි තියෙන්නේ. නවීන් එන්න. තුන්දුවක්. නවීන් යන්න ගන්න. ගන්න බිත්තරේ. බොන්න ගයිස්. අයියෝ. ඉතින් තොඩේ ගයිස්. ඉන්න. අර බුලුගේ මේක. ක්‍රීම් සෝඩා. යව්වෝ පොපිනේ චමත්කාර ගයිස්. ඒ කිව්වේ මචං මේ. චාන්ස් එක ගයිස්. සික්. යුවා. මං හිතන් හිටියේ පාන් පිටි ගන්න. පාන් පිටි වලින් බේරුණා. ගයිස් ඉතින් දැන් ඉතුරු වෙලා තියෙන බිත්තරෙයි චොකලට් යි අවමිරිසුයි පාන් පිටි එකයි විතරයි ගයිස්. ඉතින් බලමු කොහොම වෙයිද කියලා. දැන් ඉතින් ආයෙ ඇවිල්ලා තියෙන මගේ අවස්ථාව. බලමු ගයිස්. අර පර. යන්න බලමු මොනවද ගයිස් ඇවිල්ලා තියෙන්නේ. බිත්තරේ බිත්තරේ බිත්තරේ. Chocolate guys, chocolate guys, chocolate, chocolate. Guys. Chocolate කන්න තියෙන්නේ. අයියෝ ඊළඟ මගේ නේ. චොක්ලට් කන්න දීලා තියෙන්නේ වාසනාව හොඳයි කොල්ලගේ. අයියෝ. ඊළඟ වටේ තමා බයයි. ඊළඟ වටේ තමා තියෙන්නේ හොඳ හොඳ ඒවා. අන්තිමට තමයි guys සුපිරිම ඇවිල්ලා තියෙන්නේ. වීඩියෝ එක එන්න අනිවාර්යෙන් බලන් ඉන්න. කොහොමද එන්නේ කියලා. දැන් තියෙන guys අනෝජන් වටේ. අනෝජන් එන්න. මම සෙට් වෙන්නේ. මර අයිස්ක්‍රීම් එක චොකලට් ආයේ. දෙයියෝ දා දෙයියෝ අඳින්න දෙයියෝ. දෙයියෝ අඳින්න දෙයියෝ. මොනවද? අයියෝ. ඉන්න. ඉන්න guys පොඩ්ඩක් මූණ හෝදන්න ඕනේ ඉස්සෙල්ලා. ඉන්න. 6. ඉන්න ඉන්න ඉන්න. මූණ අල්ලන්න. ඉන්න. ආ ගයිස් අලුත බැඳුම් මනමාලයට පාන් පිටි ගන්න. මූණ පුර ගොඬු. හෝදන්න බෑ ඉන්න කිව්වා පොඩ්ඩක් ඉන්න ඕනේ. හෝදන්න බෑ ගයිස්. වීඩියෝ මටම තමයි. නෑ ගයිස්. අයිස්ක්‍රීම් ගාලා අන්තිමට. ලස්සන බලන්න ගයිස්. ලස්සන ගන්න ලයික් කරලා ගන්න මූණ. ඊළඟට ගයිස් නයන්ගේ අවස්ථාව ඇවිල්ලා දිනයි. බලමු. නයන්ගේ අවස්ථාව ගයිස්. හු. මිරිස් කන්න දා එන්නේ. ආ Push up, push up guys. Dips ගන්න ඇවිල්ලා තියෙන්නේ මට. Push up guys. මං බේරුණා දැනට. මෙතන දෙන්න. ගන්න. ගන්න ගන්න. 1 2 3 4 මොන වෙනද? 5 6 7 8 9 10. හරි. 1 2 3 4 5 6 මොන මොන 8 9. ගයිස් ඉතින් අන්තිම ටික තමයි ඇවිල්ලා තියෙන්නේ. නවින්ට නම් හති පුෂ් අප් ගහලා. දැන් තියෙන්නේ ගයිස් බිත්තරයක් තියෙනවා ගයිස්. ඔම්ලට් එකක් දාගන්න පුළුවන් මේක බොන්න ඕනේ නෑ. මේක බොන්න ඕනේ නෑ. මිරිස් කරලක් තියෙනවා ගයිස්. තව සැඟවිච්ච දෙයක් තියෙනවා ගයිස්. ඇතුලේ තුන්ඩු ඇතුලේ වීඩියෝ එක එන්න වෙනකන් බලන් ඉන්න ඒක මොකද්ද කියලා අනිවාර්යෙන්ම කියනකම් අපි ඔයගොල්ලන්ට කියන්න ඒක සර්ප්‍රයිස් එකක් ගයිස්. බලන් ඉන්න ඉතින්. මගේ අවස්ථාව තමයි ගයිස් ඇවිල්ලා තියෙන්නේ. ගයිස් මොකද්ද ගන්නෙ? ගත්තා ගයිස්, ගත්තා ගයිස්. ටිකක් අරන් තියෙන්නේ. මේ මිරිස් කරල් එකයි කන්න ඕනේ මට එන්න කලින් මං කියන්නේ මිරිස් කරල් එකයි කන්න එහෙම ඕනේ. නෑ තියෙන එකම කන්න ඕනේ. ඔයා චොක්ලට් දෙකම කෑවනේ ඒ වගේ මිරිස් කරල් දෙකම කන්න ඕනේ. අමු බිත්තර බොන්න ගයිස්. ඔයා බිත්තර ආ නෑ. වාව්. දා. හරි ෆෝකස් කරලා අල්ලන්න. ගණ්ඩ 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 බොණ්ඩ. කට විසි කරන්න බෑ. මම නෑ ඇයි දන්නේ නෑ ඔය. විසි කරන්න බෑ ගයිස්. ඒක අරන් හරියට කඩලා ෆෝකස් කරලා දිගට යන්න තමයි තියෙන්නේ. හරිද? විසි කරන්න නම් බෑ. අර ඇඳ කරන් එන්න. කමක් නෑ ගයිස් ඇඟට හොඳයි නේ ගයිස්. මේක තම්බලා කන්න බැරිද? ඩිෂ් එකේ නෑ. මම පොඩි ඩොට් එකක් දාලා දෙන්නම් ඔයාට. බිත්තරේ අමු බිත්තරේ. ඒක බලද්දිම කන්න හිතෙනවා නේ මට. බොණ්ඩ බොණ්ඩ කණ්ඩ කණ්ඩ කොණ්ඩුවා. ගයිස්. වතුර එකක් පොඩ්ඩක් ගෙත් දෙන්න. වතුර එකක් අරන් එන්නකො ඉස්සෙල්ලා වමනේ ගියොත්. Yes. අගේ වටේ ඉවරයි ගයිස්. ඉතින් බිත්තරේම ඉවර කරලා කමක් නෑ ඉතින් මොනව කරන්නද? වතුර එක බලමු. ඒක දාන්න බෑ ගයිස් ඒක. හරි බොන්න ඕනේ දැන් 3 2 1 1 go. Start. Start start බොන්න බොන්න. බොන්න බොන්න ඕනේ. ගයිස් ඉතින් බිත්තරේ බිල වමනෙත් ගියා ගයිස්. හරි අමාරුයි. පාන් බීරයක් කාලා. ගයිස් ඉතින් තව දෙකයි තියෙන්නේ චාන්ස්. එකක් අවුමිරිස් අනිත් එක අපි කියන්නේ නෑ මොකද්ද කියලා. මේක අරන් බලමු මොකද්ද වෙන්නේ කියලා. එහෙනම් දැන් තියෙන්නේ අනෝජන්ගේ අවස්ථාව ගයිස්. ආයි මටම තමයි. මිරිස් මිරිස් ගයිස් බලමු මොකද්ද කියලා. මිරිස්ද? මිරිස් මිරිස් කන්න ගයිස්. අයියෝ. ඉතින් දෙකම කන්න ඕනේ. එකයි කන්න ඕනේ. දෙකයි. නෑ නෑ දෙකක් අයි තෝක් කෑල්ල දෙකක් කෑවම ඒ කන්න බෑ කන්න දෙකම. ළඟට ගෙන කැවලා ළඟට ගෙන බෑ මූණ පෙන්නන්න බෑ. කන්න කන්න. අලුත බැඳලා ඉන්න කොල්ලා. ගයිස් පාන් පිටි ගාගෙන මිරිස් කන දැකලා තියෙනවද මීට කලින්? එයා මූණට ගයිස් මේ වීඩියෝ පොඩ්ඩක් ෂෙයා පාරක් දාලා මෙයා පොඩ්ඩක් ෆේමස් කරලා දෙන්න ගයිස්. පාන් පිටි ගාගෙන මිරිස් කනවා. නෑ ගයිස් මෙයා තමයි අනෝජන් කියන්නේ ගයිස්. කඳුළු බේරනවා කන්න. කන්න බෑ. ඕ බෑ බෑ බෑ. නෑ විසි කරන්න බෑ ඒවා. කන්න ඕනේ. කටේ දාලා කන්න. එකපාරට. කන්න. ඔක්කොම කන්න. කන්න කන්න. ටක් ගාලා කන්න ඕනේ. අප්පෝ සැර මේට එනවා. මූණ මේ වෙන්නේ නැද්ද? මට හිනා වුණේ කොහොමද බිත්තරේට? හා. කන්න කන්න. තව එක කෑල්ලක් තියෙනවා. One more, one more. ටක් ගාලා කන්න. ඇස් දෙක රත්. කන්න. ගයිස් ඉතින් දැන් ඉතුරු වෙලා තියෙන අන්තිම සර්ප්‍රයිස් එක තමයි ගයිස්. නවීන්ගේ අවස්ථාව තමයි. එන්න නවීන්. ඒක සෙට් වෙලා තියෙන්නේ නවීන්. කොරණ දෙයක් නෑ. නවීන්ට. ඔල්ලන්න දෙයක් නෑ අන්තිම එක තියෙන්නේ. ඔයගොල්ලම බලලා කියන්න මොනවද කරන්න ඕනේ කියලා. යාළුවට කෝල් අරන් ආදරේ කියලා කියන්න දීලා තියෙන්නේ යාළුවට කෝල් අරන්. හරි මම කෝල් එක අරන් දෙනවා. අපි කියන එක්කෙනාට කෝල් එක ගන්න ඕනේ. යාළුවට නේ ගන්න ඕනේ. නෑ අපි දැන් ගන්නෙ. ඉන්න නෑ, වෙලා යනවා අපිට. ටිකක් ඉන්න. නෑ නෑ ගන්න ඒ කෙල්ලටම තමයි ගන්න ඕනේ. හොඳට ගන්න. කොහොමද? වැඩි මුකුත් කියන්න එපා කියන දේ විතරක් අහන් හිටන් හරිද? වැඩි මුකුත් කියවන්න යන්න එපා. හැලෝ. කියපන්. හැලෝ. Yeah, I know. ඇනද? ගොඩ කාලයක් ඉඳන් කියන්න හිටියේ. හැලෝ. මොනවද බං කියපන්. ඒක තමයි චුට්ටක් ඩක් ඩක් ගන්නවා. හැලෝ. මැසේජ් එකක් දාන්න. ආ ඒක නම් බෑ වගේ. හැලෝ. යා බං. ඔයාලා දන්නවද? ඉතින් කිව්වොත් ඒ දන්නේ. වැඩි කියවන්න එපා මං කියන දේ විතරක් අහන් හිටියා හරිද? හරි කියපන්. හරිද? ඒ නෑ බං ඒක. හැලෝ. මං කරන්නේ පරක්. මොකෝ කට්ටුනේ? යා. අම්මා වගේ. මොකක්ද දන්නවද? හැලෝ එනවද? යා. ආ මං උඹට කැමති. මොකද්ද? මං උඹට කැමති. ගොඩ කාලයක් ඉඳන් කියන්නේ ඉතින්. ඇයි මොකද දැන්? ආ? කියන්නේ මොනවද දන්නේ නෑ ඉතින් කියන්න හිතුණා කිව්වා. අනේ පලයන් යන්න. ඇයි බං? බයික් යන්න. ඇත්තට කියනවනේ. හෙලෝ. යා. තව මොනවද කියන්නේ? උඹ ඔය මඩි. ඒවා තමයි ඉතින්. බං මොනවද කියන්නේ කියලා අහනනේ. මැසේජ් එකක් දාන්නකෝ. මැසේජ් එකක් දාන්නද? මැසේජ් දාන්න දැන් වෙලා නෑ, ෆෝන් එක චාර්ජ් උත් නෑ. ඒ තාම මස්සිනා එකේ හරි පස්සේ දාන්න. ආ දැන් බං කියන් බං. කියන්නේ ඉක්මනට කියලා. ආ නේ මං හිතුවා සුපිරි වීඩියෝ එකක් වෙයි කියලා. ඔයගොල්ලෝ බලලා වීඩියෝ එක බලලා එන්ජොයි කරන්න ගයිස්. එහෙනම් ලයික් කරන්න වීඩියෝ එකට, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න මගේ චැනල් එක මේ වගේ වීඩියෝ ඉදිරියට බලා ගන්න. එහෙනම් අපි වීඩියෝ එක කරනවා හැමෝටම ජය වේවා.